ඉතිහාසය දිහා බැලුවම අපිට හම්බ වෙනවා හරිම පුදුම චරිත. සමහර එක පැත්තකින් වීරයෝ අනිත් පැත්තෙන් බැලුවම දුෂ්ටයෝ. අද අපි කතා කරන ශ්‍රී ලංකාවේ මහසෙන් රජතුමාත් අන්න ඒ වගේ කෙනෙක්. එතුමාගේ කතාව ඇතුලේ තියෙන්නේ එකිනෙකට පරස්පර ලෝක දෙකක්. බලන්නකෝ මේ පුදුම දේ. එක පැත්තකින් එතුමා විහාරස්ථාන 364ක් විනාශ කරපු කෙනෙක්. අනෙක් පැත්තින් අදටත් මිනිස්සු එතුමාට දෙවියෙක්ට වගේ සලකනවා. මේ දෙවිදිහටම කතා කරන්නේ එකම පාලකයෙක් ගැන. ඉතින් අපි අද මේ විග්‍රහයෙන් උත්සාහ කරන්නේ මේ ප්‍රහේලිකාව විසඳන්නයි. මේ චරිත දෙක අතර ඉන්න සැබෑ මහසෙන් රජතුමා කවුද කියලා හොයා බලන්න. හොඳයි, එහෙනම් අපි මේ කතාවේ ගැඹුරටම යමු. කතාව පටන් ගන්න එතුමාගේ පාලන කාලයේ තිබුණ අඳුරුම්ම පැත්තෙන්. ඉතිහාස පොත්පත්වල මේක සටහන් වෙන්නේ මහා විනාශයේ යුගය කියලයි. ඉතින් මහසෙන් රජතුමා සිහසුනට එන්නේ ක්‍රිස්තු වර්ෂ 273 දී. හැබැයි එතුමාගේ පාලනයේ මුල් කාලයේම කතාවට අලුත් චරිතයක් එනවා. ඒ තමයි දකුණු ඉන්දියාවෙන් ආපු සංඝමිත්‍ර කියන භික්ෂුව. ඉදිරියේදී වෙන්න යන හැමදේකම ආරම්භය සනිටුහන් කරන්නේ මෙන්න මේ චරිතයයි. සංඝමිත්‍ර හාමුදුරුවෝ කරන්නේ රජතුමාගේ හිතට ටිකෙන් ටික වහකවන එක. ඒ කාලේ රටේ තිබුණු ප්‍රධානතම බෞද්ධ මධ්‍යස්ථානය වුණු මහා විහාරයට විරුද්ධව රජතුමාව පොළඹවනවා. යා කියනවා මහා විහාරයේ හාමුදුරුවෝ විනයගරුක නෑ කියලා. ඊට පස්සේ වෙන්නේ හරිම කනගාටුදායක සිදුවීම් මාලාවක්. මුලින්ම රජතුමා නීතියක් දානවා මහා විහාරයට දාණය දෙන අයට දඩ ගහනවා කියලා. ඉතින් දාණය නැතුව භික්ෂුන් වහන්සේලාට විහාරය අතෑරලා යන්න සිද්ධ වෙනවා. අවුරුදු 9ක් හිතන්නකෝ ඒ මහා විහාරය සම්පූර්ණයෙන්ම පාළුවට යනවා. හැබැයි කතාව එතනින් ඉවරුනේ නෑ. මහා විහාරය පාළු වුණාට පස්සේ රජතුමාගේ අනුගාමිකයෝ රට පුරාම තිබුණු අනිත් පන්සල් විනාශ කරන්න පටන් ගත්තා. විනාශ කරපු පිරිවෙන් ගාන කීයද දන්නවද? 364ක්. සියවස් ගානක උරුමයක් දූවිල්ලටම ගියා. මේක තමයි සමහර විට මේ කතාවේ කනගාටුදායකම කොටස. ඒ පූජනීය භූමිය සීසාලා වගාබිමක් කරනවා. තට්ටු 7ක් උස ලෝවා මහා පාය වගේ දැවැන්ත නිර්මාණ පවා බිමට සමතලා කරලා දානවා. හැබැයි හැමදේම මේ විදිහට ගියේ නෑ. මේ විනාශය නවත්තන්න කවුරුත් හිතපු නැති කෙනෙක් ඉස්සරහට එනවා. ඒ රජතුමාගේම කඳවුරෙන්. දැන් තමයි කතාවේ හැරවුම් ලක්ෂය එන්නේ. ඒ තමයි මේඝවර්ණාභය. එයා කියන්නේ මහසෙන් රජතුමාගේ හොඳම යාළුවා, ඒ වගේම ප්‍රධාන අමාත්‍යවරයා. ඒත් තමන්ගේ යාළුවා කරන විනාශය එයාට තවත් බලාගෙන ඉන්න බැරි වෙනවා. ඉතින් එයා රජතුමාට විරුද්ධව හමුදාව කරගෙන එනවා. දර්ශනය හිතේම වාගන්නකෝ. හමුදා දෙකක් යුද්ධයට ලෑස්ති වෙලා එකිනෙකාට මුහුණලා ඉන්නවා. ඒත් එදා රෑ මේඝවර්ණාභය ඇමතිතුමා තනියම රසවත් කෑම වේලකුත් අරගෙන රජතුමාගේ කඳවුරට යනවා. එයාට හිතුණා රජතුමා නැතුව තනියම මේ කෑම එක කන්න බෑ කියලා. දෙන්න එකට කෑම කැවට පස්සේ රජතුමා අහනවා ඇයි ඔයා මට විරුද්ධ වුණේ කියලා. මේඝවර්ණාභය දෙන උත්තරේ තමයි හැමදේම වෙනස් කරන්නේ. එයා කිලින්ම කියනවා ඔබ වහන්සේ මහා විහාරය නැති කරපු නිසා කියලා. තමන්ගේ යාළුවගේ ඒ අවංක වචන ඉස්සරහා රජතුමාගේ හිත දිය වෙලා යනවා. එයා වැරද්ද පිළිගෙන මහා විහාරය ආපහු හදනවා කියලා පොරොන්දු වෙනවා. වැඩි දවසක් යන්න කලින් මේ හැම නරක දෙයකටම මුල් වුණු සංඝමිත්‍ර භික්ෂුවයි සෝන ඇමතියයි මිනිසුන්ගෙන්ම මැරුම් කනවා. හොඳයි. දැන් තමයි කතාවේ අනිත් පැත්ත පෙරලෙන්නේ. විනාශකාරයාගෙන් මහා නිර්මාණකරුවෙක් බිහි වෙනවා. මේ තමයි මහසෙන් රජතුමාගේ උරුමයේ දෙවණිය වගේම සම්පූර්ණයෙන්ම වෙනස් පරිච්ඡේදය. රජතුමාගේ අවධානය දැන් හැරෙන්නේ විනාශයේ නිර්මාණයට. එතුමා විනාශ කරපු මහා විහාර භූමියම දෙවන්ත ජේතවනාරායණය හදන්න පටන් ගන්නවා. මේක තමයි එතුමාගේ අරුත් ගමනේ පටන් ගැනීම. හැබැයි ඉතිහාසයේ එතුමාගේ නම ලියවෙන්නේ මේ දාගැප් නිසා විතරක් නෙවෙයි. එතුමා රටේ කෘෂිකර්මය වෙනුවෙන් දෙවන්ත දෙයක් කරනවා. ඒ තමයි වාරි මාර්ග පද්ධතිය. එතුමා ඉදිකරපු මහා වැව් ගණන 16ක්. ඒ අතරිනුත් එතුමාගේ හොඳම නිර්මාණය තමයි මින්නේරිය වැව. හිතන්නකෝ අක්කර 4000කට වඩා කුඹුරු වලට වතුර දෙනවා කියන්නේ. ඒකෙන් මුළු රටේම ඉරණම කොහොම වෙනස් වෙන්නේ නැද්ද? මේක තමයි මිනිස්සුන්ගේ ජීවිතවලට කෙලින්ම බලපාපු දෙය. මින්නේරිය විතරක් නෙවෙයි කවුඩුල්ල, කන්තලේ, අද අපි මාදුරුවේ කන මහාදාරගල්ලක වැව මේ වගේ තවත් ප්‍රධාන වැව් ගොඩක් එතුමාගේ නිර්මාණ. මේකෙන් පේනවා එතුමාගේ ඉංජිනේරු දැනුමේ සහ දායකත්වයේ විශාලත්වය. ඉතින් අපි ආයෙමත් මුලින් අපු ප්‍රශ්නෙට එමු. මෙච්චර විනාශයත් කරපු රජ කෙනෙක් කොහොමද දෙවියෙක් බවට පත් උනේ? ඒක උනේ කොහොමද කියලා දැන් අපි බලමු.
පසුකාලීනව මිනිස්සු මහසෙන් රජතුමාට නමක් පට බැන්දා මින්නේරි දෙවියෝ කියලා. ඒ කියන්නේ මින්නේරියේ දෙවියන්. මොකද එතුමා දුන්නේ නිකම්ම වතුර නෙවෙයි මිනිස්සුන්ට ජීවත් වෙන්න අවශ්‍ය කරන ජීවය. මේක තමයි තේරුම් ගන්න ඕනම කාරණය. සාමාන්‍ය මිනිස්සුන්ට අතීතයේ විච්ච ආගමික රණ්ඩුවලට වඩා තමන්ගේ කුඹුරට වතුර ටිකයි බඩගින්නට බත් ටිකයි වැදගත් වුණා. මහසෙන් රජතුමාගේ වැව් ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කළා. ඒකයි මිනිස්සු එතුමව මතක තියාගත්තේ. ඉතින් මහසෙන් රජතුමාගේ කතාව අපිට ලොකු ප්‍රශ්නයක් ඉතුරු කරනවා. පාලකයෙක්ව ඉතිහාසය ඇතුලේ මනින්නේ මොන මිම්මෙන්ද? එයාගේ විශ්වාසයන් වලින්ද? නැත්නම් එයා මිනිස්සුන්ගේ ජීවිතවලට කරපු බලපෑමෙන්ද? මේක ඇත්තටම හිතන්න ඕන දෙයක්.